ගෙදර තියෙන තක්කාලි වලින් දිදුලන සමක් ලබා ගන්න පුළුවන් ෆේස් පැක් එකක් හදාගමුද? දන්නවද? තක්කාලි වල විටමින් C, vitamin A බහුලව පවතිනවා. ඒ නිසාම සමට හොඳ ස්වභාවික දීප්තිමත් බවක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ තක්කාලි වල අඩංගු වන විටමින් C නිසා හොඳ නිරෝගිමත් පැහැපත් සමක් ඔන්න ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මූණේ තියෙන අනවශ්‍ය තෙල් පාලනය කරන්නට, ඒ වගේම හොඳ ෆ්‍රෙෂ් ලුක් එකක් ලබා ගන්න මූණේ තියෙන මැරුණු සම ඉවත් කරන්නටත් මේ තක්කාලි මගින් පුළුවන්. අපි දැන් බලමු මේ ෆේස් පැක් එක හදාගන්න විදිහ. මේ පැක් එක හදාගන්න අපිට ඕනේ වෙනවා තක්කාලි යුෂ. ඊළඟට මේකට කෝපි කුඩු මේස හැන්දක් එකතු කරගන්න. දැන් පුළුවන් ඔයාට මේකට මී පැණි මේස හැන්දක් එකතු කරගන්න. මේ ෆේස් පැක් එක හොඳට පිරිසිදු කරගත්ත මූණේ ආලේප කරගෙන ඉඳලා විනාඩි 20කට පස්සේ සෝදා ඉවත් කරන්න පුළුවන්. ඉන් පසුව ඔයා භාවිතා කරන ටෝනර් එක භාවිතා කරන්න. මේ ෆේස් පැක් එක සතියට එක් වතාවක් හෝ දෙවතාවක් භාවිතා කිරීම හොඳටම ප්‍රමාණවත්.